අයිබෝවන් අපේ ගෙදර කුකින් YouTube channel එකට අදත් ඔයගලන්ව ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අද ඔයගොල්ලොත් එක්ක හදන්න යන්නේ ඉතුරු වෙච්ච බත් වලින් දොදොල්. මේ දොදොල් එක විනාඩි 15ක් වගේ සුළු කාලෙකින් හදා ගන්න පුළුවන්. එහෙනම් අපි බලමු මේ දොදොල් එක හදන්න මොනවද අපට ඕන කරන්න කියලා. අපි මේ ඉතුරු බත් වලින් හදන දොදොල් එක හදන්න ඕන කරන ද්‍රව්‍යයන් ප්‍රමාණය මම මේ වීඩියෝ එකට අදින් දාලා තියෙනවා. මම බාස්මති බත් තමයි උයාගෙන තියෙන්නේ. සීනි පොල් කිරිමේ උකු පොල් කිරිමේ තියෙන්නේ කජු ටිකක් අරගෙන මම නම් කබලි බැඳලා රෝස් කරගත්ත ඒවා තමයි තියෙන්නේ මේ ටික තමයි අපිට ඕන කරන්නේ මේ ඉතුරු වෙච්ච බත් වලින් හදන දොදොල් එක හදන්න එහෙනම් අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා
මෙන්න මේ විදිහට තමයි අපි ඉතුරු වෙච්ච බත්තලෙන් දොඩොල් හදාගත්තේ. අපිට අමුද්‍රව්‍ය 3යි ඕනේ මේ දොඩොල් එක හදාගන්න. ඔයගොල්ලොත් මේ වගේ දොඩොල් එකක් හදන්න, හදලා රස බලන්න. විනාඩි 15ක් වගේ සුළු කාලෙකින් මේක හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එකත් click කරන්න. Facebook එකේ අපේ ගෙදර Facebook page එකට ගිහින් like කරන්න, Instagram එකත් follow කරන්න, යාළුවෝ එක්ක share කරන්න, comment කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ රසවත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හමු වෙමු. ඔයගලන්ට සුබ දවසක්.